සරුසාර වනාන්තරයට හිරු උදා වෙද්දී කරුණාවන්ත අලිරජු තම රංචු අතරින් සාමකාමීව ගමන් කළේ සෑම සතෙකුටම සෙනෙහසින් සලකමිනි. අලි පැටවුන් ගඟ අසල සතුටින් දිය කෙළිද්දී අලි රජු සෙනෙහෙබර සිනහවකින් බලා සිටියේ සියල්ලන්ගේම ආරක්ෂාව තහවුරු කරමිනි. ප්‍රෞಢ විලෝපිකයෙකු වනාන්තරයට ඇතුළු වූ නමුත් අලි රජු සතුන්ව ආරක්ෂා කිරීමට සූදානමින් සන්සුන්ව සිටියේය. මහත් කුංචනාදයක් පවත්වමින් අලි රජු එම විලෝපිකයාව පලවා හැරියේ සියල්ලන්ගේම ආරක්ෂාව තහවුරු කරමිනි. සැබෑ ශක්තිය රැඳී ඇත්තේ දයාව තුළ බව පෙන්වා දෙමින් අලි රජු තුවාල ලැබූ මුවෙකු ආරක්ෂිත එළිමහනකට සෙමින් රැගෙන ගියේය. අලි රජුගේ කරුණාවට සහ ආරක්ෂාවට කෘතඥ වෙමින් වනාන්තරයේ සියලුම සතුන් සැමරීමට එක් රැස් විය. හිරු බැස යද්දී අලි රජු වනාන්තරය දෙස බලා සිටියේ ධෛර්යය සහ කරුණාව තුළින් සමගිය සහ ආරක්ෂාව ලැබෙන බව සැමට සිහිපත් කරමිනි. මෙහිදී අපට ගත හැකි ආදර්ශය වන්නේ අලි රජු තමගේ යටතේ සිටි සතුන්ට කරුණාවන්තව කටයුතු කිරීම හා සැබෑ නායකයෙකු කිසිදා තම රංචු අනතුරක දමා පලා නොයන බවයි. මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් දැම්ම ගමන්ම බලන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම් තවත් අලුත්.